හලෝ කොහොමද හැමෝටම මික්ස් මයි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට වෙනස්ම දෙයක් ගෙනාවා. ඒ කියන්නේ ඔයාලගේ මොබයිල් ෆෝන් එකෙන් කොහොමද quality එකට ෆොටෝ එකක් කැප්චර් කරගන්නේ කියලා. ඒක ඇත්තටම ගොඩක් ලේසි. අද අපි ඔයාලට ඒක ගැන කියලා දෙන්න තමයි හදන්නේ. දැන් මම මේ විදියට ෆොටෝ එකක් ගහ ගන්නවා. ඔයාලට බලන්න පුළුවන් මේ පේන විදිය මේ ෆොටෝ මේ වීඩියෝ එකේ අවසානයේදී ඔයාලට පේන විදියයි. ගොඩක් විදියට වෙනස් කරගන්න පුළුවන්. මේකට ඔයාලට ඇප් දෙකක් අවශ්‍ය වෙනවා. ඒ තමයි Snapseed එකයි Lightroom එකයි. මේ ඇප් දෙක අනිවාර්යෙන් ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න Play Store එකෙන්. මම මේකේ link එක පල්ලෙහා දාලා ඇති. මේ මගේ මේ ඔයාලා ගිහින් බලන්න මේ Snapseed සහ Lightroom කියලා මම දාලා ඇති. ඔයාලට ඒක ගිහින් බලන්න පුළුවන්. ඇත්තටම ලේසි මේ වගේ දෙයක් කරන්න. මොකද මේ quality එකට ඔයාලගේ ෆෝන් එකෙන් ගොඩක් දෙනා මේ quality එකට ෆොටෝ ගහන්න හොයනවා. මොකද ඔයාලගේ කැමරා වල මේ quality නෑ සමහර වෙලාවට ගොඩක් වෙලාවට මේ color එක එහෙම. දැන් අපිට මේ කැමති විදියට මේ හදා ගන්න පුළුවන්. දැන් Snapseed එකට මම දැන් ඒක මේ ෆොටෝ එක share කරනවා. මේකට share වුණා. ඒකින් අපිට ගොඩක් විදියට වෙනස් කරලා හදන්න පුළුවන්. ඊළඟට අපිට Lightroom එකටත් මේක share කරන්න පුළුවන්. ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එකට like කරන්න, comment කරන්න. කැමති විදිහට හදා ගන්න පුළුවන් ඒක. මෝර්නින් එක විදිහට තියෙනවා. බ්‍රයිට් එක වැඩි කරන්න පුළුවන්. පොප් දැන් කලර් එක වැඩි කරගන්න අපිට කැමති විදියට තමන්ට කැමති විදියට කලර් එක අන්න මේ විදියට වෙනස් කරගන්න පුළුවන්. කලර් එක ඔයාලට පේනවා ඇති වෙනස් වෙනවා. ඒ කියන්නේ ඔයාලට කැමති විදියකට ඒක වෙනස් කරගන්න පුළුවන් මේ විදියට.
මේකත් මේ ටූල්ස් වලට ගිහලා මේ අපි දැන් ආපු එකත් කලයක වැඩි කරගන්න එක. ඔයාලට පේනද මේ ගහේ අපි කලයක වැඩි කරගන්න කහ පාට කරනවා. ඔයාලට වෙන ඒ තිබ්බට වඩා ඒක අනිත් කොළත් එක බලනකොට ඒකේ පාට වෙනස් ටිකක්. අන්න දැන් මම මේ කොළෙත් එක වෙනස් කරනවා. මම දැන් ගෝල්ඩ් එකේ පාටත් වැඩි කරා. තද පාටක් ඉන්නේ, තද කොළ පාටක් ඉන්නේ එකේ. ඔයාලට ඕන පාටක් ඒක මම දැන් මේ විදියට කොළ පාට කරගත්තා කිය ඔයාලට කැමති පාටක් ඔයාලට ඒකට ඇඩ් කරලා ඒක මේ පාට කරගන්න පුළුවන්. ඔයාලට ඒක මේ අයින් කරගන්නත් පුළුවන් මේ විදියට ඉරේස් කරගන්නත් පුළුවන්. ඔයාලට ඒක අවශ්‍ය නැත්නම් වැරදුනා මේක ඉරේස් කරගන්නත් පුළුවන්. ඔන්න මම දැන් ඒක ඉරේස් කරා. කලර් එක ඔයාලට වෙන වෙනස් වෙනවා. ඒ කියන්නේ ඔයාලට කැමති විදිහකට ඒක වෙනස් කරගන්න පුළුවන් මේ විදියට. මේකත් මේ ටූල්ස් වලට ගිහලා මේ අපි දැන් ආපු එකත් කලයක වැඩි කරගන්න එක. ඔයාලට පේනද මේ ගහේ අපි කලයක වැඩි කරගන්න කහ පාට කරනවා. ඔයාලට වෙන ඒ තිබ්බට වඩා ඒක අනිත් කොළත් එක බලනකොට ඒකේ පාට වෙනස් ටිකක්. අන්න දැන් මම මේ කොළෙත් එක වෙනස් කරනවා. මම දැන් ගෝල්ඩ් එකේ පාටත් වැඩි කරා. තද පාටක් ඉන්නේ, තද කොළ පාටක් ඉන්නේ එකේ. ඔයාලට ඕන පාටක් ඒක මම දැන් මේ විදියට කොළ පාට කරගත්තා කිය ඔයාලට කැමති පාටක් ඔයාලට ඒකට ඇඩ් කරලා ඒක මේ පාට කරගන්න පුළුවන්. ඔයාලට ඒක මේ අයින් කරගන්නත් පුළුවන් මේ විදියට ඉරේස් කරගන්නත් පුළුවන්. ඔයාලට ඒක අවශ්‍ය නැත්නම් වැරදුනා මේක ඉරේස් කරගන්නත් පුළුවන්. ඔන්න මම දැන් ඒක ඉරේස් කරා. එහෙනම් අපේ වීඩියෝ එක බලපු හැමෝටම thank you. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. thank you හැමෝටම.